සුබ දවසක් හැම දිනාටම හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා Active@LK YouTube channel එකට. ඉතින් යාළුවනේ අද සුපුරුදු පරිදි අපි Illustrator වීඩියෝ එකක්ම තමයි කරන්න හිතාගෙන ඉන්නේ. Illustrator පාඩමත් එක්ක යද්දී Illustrator වල අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. අපි කතා කරන්නේ Illustrator වලින් කොහොමද poster එකක් design කරන්න කියලා. අපි පහුගිය වීඩියෝස් වලින් කතා කරා Adobe Illustrator කොහොමද පාවිච්චි කරන්නේ, ඒ වගේම tools හතුරවන්නේ. අපි business card design කරා, තව ගොඩක් වැඩ අපි කරා. ඔයාලා මේ වීඩියෝස් බැලුවේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා link වලින් ගිහිල්ලා ඒ වීඩියෝස් වලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. වැඩි කතාවක් නැතුව අපි අද පාඩමට යමු. මේ poster එකක් කොහොමද අපි design කරන්නේ? මොකද්ද size එක? යාළුවනේ poster එකක් සාමාන්‍යයෙන් වර්ග දෙකකින් අපි ලංකාවේ දැනට print කරනවා. එකක් යාළුවනේ SRD size කියලා තියෙනවා. ඔයාලට දැක්කලා ඇති SRD size poster. ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේ size එක. ඔයාලට මේක අමතක වෙනවා නම් අනිවාර්යෙන් කොලයක ලියා ගන්න. එහෙමත් නැත්නම් වඩා මතක හිටින තැනක සටහනක් දාගන්න. හරි. අපි SRD size එකට design කරනවා poster. ඒ වගේම තවත් size එකක් තියෙනවා code size. ඒ කියන්නේ මේ SRD කියන කොලේ භාගය තමයි අපි code size එක කියලා කියන්නේ. හරි. මේ විදිහට තමයි අපි SRD එකයි code එකයි වෙන් කරගන්නේ size වලට. හරි. දැන් අපිට design එකක් කරන්න, එහෙම නැත්නම් poster එක අපිට හදන්න යම් කිසි තොරතුරු ටිකක් අවශ්‍ය වෙනවා. අපි බලමු මේ තොරතුරු ටික මොනවද කියලා. මම ඔයාලට මේ වීඩියෝ එක ගෙනත් දෙන්න අවශ්‍ය නිසා මම තොරතුරු ටිකක් අරගෙන ආවා. පුංචි අඩුපාඩු ඇති, ඒක එච්චර ගණන් ගන්න එපා. මොකද මේක ඔයාලට කියලා දෙන්න අවශ්‍ය හින්දා වචන ටිකක් තියෙන්නේ, එහෙම නැත්නම් තොරතුරු ටිකක් තියෙන්නේ. මම මේ විදිහට Word file එකකට මේක copy කරගත්තා, එහෙම නැත්නම් type කරගත්තා. හරි. ඉස්සෙල්ලාම මේක හොඳට මතක තියාගන්න, කවුරුත් කියලා දෙන්නේ නැති දෙයක්. අපි poster එකක් design කරද්දී, එහෙමත් නැත්නම් අපි banner එකක් design කරද්දී අනිවාර්යෙන් මිනිස්සුන්ගේ ඇස් වලට, එහෙමත් නැත්නම් මිනිස්සුන්ට ඉක්මනටම දැනෙන්න අපි දෙන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒක තමයි ටග් කරලා poster එකක් දකිද්දී ඇහැට ගැටෙන්න අවශ්‍ය දේවල් මොනවද තෝරගන්න ඕනේ. හරි. මම මේ තොරතුරු වලට අනුව ඔයාලට පුංචි උදාහරණයක් දෙන්නම්. ගම් පහට ආකර්ශනීය ඉගැන්වීම් අරන් පැහැසර අධ්‍යාපන ආයතනය කියලා මම හදාගත්තා. එතකොට යාළුවනේ මෙතන ගම් පහට ආකර්ශනීය කියන තැනට එතන ආකර්ශනීය ටිකක් බෝල්ඩ් කරොත්, එහෙමත් නැත්නම් ටිකක් කැපිලා පේන ස්වරූපයකට අපි ගත්තොත් ආකර්ශනීය කියන වචනේ දකිද්දිම මිනිස්සුන්ගේ ඇස් ටක් ගාලා ඒකට අවධානය ගන්න පුළුවන්. එතකොට ඉගැන්වීම් අරන් පැහැසර අධ්‍යාපන ආයතනය. පැහැසර කියන එක මම බෝල්ඩ් කරලා තියෙනවාට පේනවා. මොකද මෙතන highlight වෙන්න ඕන දෙයක් තමයි මේ අධ්‍යාපන ආයතනය. එතකොට පැහැසර කියන තැන අනිවාර්යෙන් highlight වෙන්න ඕනේ මිනිස්සුන්ගේ ඇස් වලට ටග් ගාලා පේන විදිහකට. එතකොට යාළුවනේ මේ විදිහට අපිට වැදගත් කරුණු ටික අපි වෙන් කරගත්තට පස්සේ ප්‍රධාන වශයෙන් තව දෙයක් කියන්න තියෙනවා. දිනයක් තියෙන තැනක්, දිනයක් අනිවාර්යෙන් හොඳට කැපිලා පේන තැනකට ගන්න. ඒක බෝල්ඩ් කරලා හරි, එහෙමත් නැත්නම් මේක වෙනස් ආර්ට් එකක් දාලා හරි ටග් ගාලා ඇස් වලට පේන තැනකට ගන්න ඔයාලා වග බලා ගන්න ඕනේ. එතකොට තියෙනවා ටයිම් එක, එහෙම නැත්නම් වෙලාව, ස්ථානය. එහෙම එතකොට තව තියෙනවා ෆෝන් නම්බර්ස්. එතකොට තව අනෙකුත් මිනිස්සුන්ට දෙන්න අවශ්‍ය ප්‍රධාන දේවල් තියෙනවා නම් ඒවා බෝල්ඩ් කරලා මිනිස්සුන්ගේ ඇස් වලට ගැටෙන මට්ටමට ගන්න ඔයා වග බලා ගන්න ඕනේ. හරි යාළුවනේ, ඔයාලට මං කිව්ව විදිහ තේරෙන්නේ නැති කියලා හිතනවා. මම මෙතනින් හට කතා කරන්නේ නැහැ. මම ආර්ට් වර්ක් එක කරලා පෙන්නනම් ඔයාලට කොහොමද මේක කරන්න කියලා. එතකොට ඔයාලට පුංචි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. කොහොමද මම ආර්ට් වර්ක් එකක් ඩිසයින් කරන්න ඕනේ, ආර්ට් වර්ක් එකක් ගැන මම මොනවද හිතන්න ඕනේ, ආර්ට් වර්ක් එක ඩිසයින් කරද්දී ආර්ට් වර්ක් එක ඩිසයින් කරන්න ඉස්සෙල්ලා මේ වගේ පෝස්ටර් එකක් ඩිසයින් කරද්දී මොනවද highlight කරන්න ඕනේ, මොනවද කියලා ඔයාලට මේ වීඩියෝ එක බලද්දී තේරෙයි. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යාළුවනේ යමු වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක ඩිසයින් කරන්න කියලා. හරි, මම යන වෙන වීඩියෝ එකට. වීඩියෝ එකේ බලාගෙන ඉන්න ඉවර වෙනකම්ම කොහොමද මේ තියෙන දේවල් වලින්
මේ ආටෝක එක ඩිසයින් කරන්න කියලා. මම කියන්නේ මං අද ඩිසයින් කරන වන් කලර් එකක් ෆෝ කලර් එකක් ගන්නෙ නැහැ. මොකද ටයිම් එක ගොඩක් දික් වෙන නිසා. හරි. යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඔයාලට පේනවා අපි කොහොමද පළවෙනි ස්ටෙප් එක එහෙම නැත්නම් අපේ මුල් කොටස හදාගත්තේ කියලා අපේ පෝස්ටර් එකේ මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ගලප ගන්න. ඇත්තටම ගොඩක් ලේසි මේකට අවශ්‍ය වෙන්නේ මොළය විතරයි. ඒ කියන්නේ අපි ඔළුවෙන් හිතන්න ඕනේ කොහොමද මේ කාට් එකේ ඩිසයින් කරන්න ඕනේ මොන වගේද මේක පෙළ ගැස්වෙන්න ඕනේ කියලා අකුරු මොන වගේ දාන්න ඕනේද ඒක ඔයාලගේ දක්ෂතාවය මත හිතන්න අවශ්‍ය දෙයක්. හරි. ඔයාලට යාළුවනේ තව දෙයක් කියන්න තියෙනවා. මේක ඔයාලට ගොඩක්ම වැදගත් වෙයි කියලා හිතනවා. මම Illustrator පාවිච්චි කරන මගේ යාළුවෝ හැමදෙනාටම Illustrator වල ටයිප් කරද්දී අපිට කමාවේ එහෙමත් නැත්නම් නැවතීමේ තිත ටයිප් වෙන්නේ නැහැ. මම ඔයාලට කියලා දෙන්නම් නැවතීමේ තිත ඒ වගේම කමාව ටයිප් කරන්න කොහොමද හදාගන්නේ කියලා. අපේ තියෙන shift key එකට උඩින් ඇල ඉරක් තියෙන බටන් එකට වං අත පැත්තෙන් තියෙන පොඩි කමාව තියෙන බටන් එක. එතකොට ඒක ඔබපුවාම මෙතන දීර්ඝ ස්පිල්ලක් තමයි එන්නේ. හරි. ඒක අපි කොහොමද ෆික්ස් කරගන්නේ? එහෙම නැත්නම් අපි කොහොමද ඒක හදාගන්නේ? ඔයාලට පුළුවන් control එකයි alt එකයි p අකුරයි press කරලා document setup කියන එක ගන්න. හරි. ඊට පස්සේ එතනට ආවට පස්සේ එතන එහා පැත්තේ තියෙන අපිට type කියලා එකක්. ටයිප් කියන එක තැනට ආවට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා මෙතන පොඩි ටික් එකක් දාලා තියෙනවා use typographer කියලා පොඩි ටික් එකක්. මේ ටික් එක අයින් කරන්න. අයින් කරලා ඕකේ කරන්න. හරි. දැන් අර බටන් එක ඔබලා බලන්න තිත වදිනවද කියලා. කිසි අවුලක් නැහැ. ඔයාලගේ තිත ලස්සනටම ටයිප් වෙනවා. ඔය විදිහට තමයි ඔයාලගේ තිත හදාගන්න පුළුවන් ක්‍රමයක් තියෙන්නේ. හරි. ඊට පස්සේ මම නැවතත් වීඩියෝ එකට යනවා බලාගෙන ඉන්න කොහොමද මේවා ගලපගන්නේ ඒ වගේම ෆොන්ට්ස් මාරු කරන්න කියලා. හරි. යමු වීඩියෝ එකට.
හොඳයි යාළුවනේ, එහෙනම් අපි අද කරපු ඩිසයින් එක මෙන්න මේ විදිහට පුංචි පුංචි අඩුපාඩු කිහිපයක් ඇති. වැඩිය හිතන්න එපා ඒක, මොකද ගොඩක් හදිස්සියෙන් හැදුවේ. මම එච්චර ඉක්මනකට හදන්නෙම නැහැ ආර්ට් වර්ක් එකක්. අද වීඩියෝ එකට හින්දා මෙච්චර වේගෙන් හැදුවා. යාළුවනේ ඔයාලට දැන් පේනවා ඇති අපි පෝස්ටර් එකක් හදද්දී මොන ගැනද ගොඩක්ම සැලකිලිමත් විය යුතුම දේවල් කියලා. ඔයාලට මම කිව්වා කාගේ හරි නමක් වැදගත්. ඒ කියන්නේ අපි හිතමු එතනට එන ආරාධිතමුත් එක්කේ හෝ එතන ගුරුවරයෙක්ගේ හරි කාගේ හරි වැඩි විශේෂ නමක් තියෙනවා නම්, ස්ථානයක් තියෙනවා නම්, වෙලාවක් තියෙනවා නම්, ආයතනයක නමක් තියෙනවා නම්, දුරකථන අංක තියෙනවා නම්, මේව තමයි ප්‍රධාන වශයෙන්ම ඉස්මතු වෙලා පෙනෙන්නට අවශ්‍ය දේවල්. එහෙනම් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයාලා යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අපි Illustrator ඉගෙන ගන්න මේ පාඩමේ ඔයාලට තව ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. අපි ඉස්සරහට හැමදේම ඉගෙන ගමු. ඔයාලට නොතේරිච්ච තැනක් තියෙනවා නම් ඒක කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ඒකට උත්තරයක් අනිවාර්යෙන්ම මම කමෙන්ට් කරනවා ඔයාලට. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. දැනටමත් ඔයාලා ActiveLK YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම subscribe කරාට පස්සේ ලැබෙන bell icon එක අනිවාර්යෙන් click කරන්න. එතකොට තමයි අපි දාන ඊළඟ notification එකත් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. යන්න කලින් තව එක දෙයක් ඔයාලට කියන්න අවශ්‍යයි. අපි දැන් මේක decide කරේ තනිකරම black color එකකින්. එහෙම නැත්නම් one color එකකින් තමයි මේක decide කරේ. ඔයාලට පුළුවන් ප්‍රෙෂර් එකකට දෙද්දි මේ black color එක දෙන්න. ඔයාලට පුළුවන් ඊට පස්සේ ඔයාලට අවශ්‍ය පාට එයාලට කියන්න. ඔයාලට දම් පාට දෝනේ, රතු පාට දෝනේ, මේ කැමති පාටක් ඔයාලට ප්‍රෙෂර් එකට දෙන්න පුළුවන්. එතකොට ඔයාලට අවශ්‍ය පාට print කරලා දෙනවා. හරි. ඔයාලට දැන් මේක කාට හරි proof පෙන්නන්න ඕන නම්, එහෙම නැත්නම් මේක හොඳ නරක පෙන්නන්න අවශ්‍ය නම් ඔයාලා කොහොමද මේක එකපාරෙන් එක පාට කලර් එකක් කරගන්නේ? හරි යාළුවනේ, මම ඔයාලට කියලා දෙන්න එක කොහොමද කරන්න කියලා. මෙහෙම එක පාටක් සිලෙක්ට් කරන්න. අපි black එකෙන් ඩිසයින් කරපු හින්දා අපි black color එකේ තම පාට වෙනස් කරන්න මම ඔයාලට කියලා දෙන්නේ. මෙහෙම එක පාරක් සිලෙක්ට් කරලා ඔයා යන්න select වලට ඇවිල්ලා මෙතන තියෙනවා shape කියලා. shape කියන තැනට ආවට පස්සේ මෙතන තියෙනවා fill color කියලා. එතනට ආවට පස්සේ black color වලට තියෙන සියලුම fonts, එතකොට stroke select වෙන්නේ නැහැ. fill color සියල්ලම මේ විදිහට select වෙනවා. ඔයාට පුළුවන් ඔයාගේ proof check කරන්න ඉල්ලන කෙනාට එයා මොන පාටද ඉල්ලන්නේ banner එක බලන්න. ඔයාට පුළුවන් කැමති පාටක් මෙන්න මේ විදිහට දාලා එයාට යවලා ඔයාගේ ආර්ට් වර්ක් එක එයාට පෙන්නන්න. හරි හොඳයි යාළුවනේ, එහෙනම් මේ විදිහට තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ පෝස්ටර් එකක් කොහොමද ඩිසයින් කරගන්නේ කියලා. එතකොට වැඩි දුර විස්තර අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. ඊළඟ දවසේ ආර්ට් වර්ක් එකක් කරනවා. එහෙනම් හැම දිනාටම සුබ දවසක්. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. එහෙනම් මම යන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. මම ActiveLK නිමේෂ් කයන් සිරිකුමාර.